ඔබ පොඩ්ඩක් කල්පනා කරන්න පින්වතුනි, වයසට ගියාට පස්සේ මේ ඇහෙන් ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවනේ. ඔබ දැන් ඔය ඇහැ පාවිච්චි කර කර පින්වතුනි ආස්වාද ගන්නවා. හා. හැබැයි ඔබ වයසට ගියාට පස්සේ පින්වතුනි ඔබට ඇස් දෙක අහිමි වෙනවා. පින්වතුනි ඔබට රූප මේ වර්ණ පේන්නේ නැතුව යනවා. මේ වර්ණ පේන්නේ නැතුව ගිහිල්ලත් ඔබට තව අවුරුදු 20ක් ඉන්න වෙනවා පින්වතුනි. කොහොමද ඉන්නේ? ඒක නෙමෙයි ප්‍රශ්නේ පින්වතුනි. ප්‍රශ්නේ තියෙන්නේ ඔබ අවුරුදු 20ක් ඔය විදිහට ඉන්න, ඔය විදිහට මහා දුකක් විඳින්න ඔබට වෙලා තියෙන්නේ පින්වතුනි, ඔය ඇස් දෙක පේන වෙලාවේ බුද්ධිය තිබුණා. මොලේ පාවිච්චි කරපු නැති නිසා. ප්‍රඥාව කඳුලක් ඔළුවට ආපු නැති නිසා. ඔබට ඒ කාලේ ඕනේ තරම් වෙලා තිබුණා පින්වතුනි, ඕකෙන් නිදහස් වෙන්න. එවත් මේ තණ්හාව අයින් කරගන්න. මේ දැන් කාලේ ගත වෙන්නේ ඒකට. ඇස් දෙක පේනව නේද හොඳට? එහෙනම් දැන් මේ වෙලාව තමයි තියෙන්නේ මක් කරගන්නද? ඔබ දන්නවා තව ටික කලක් යනකොට ඔබට ඔය ප්‍රශ්නේ වෙනවා කියලා. එහෙනම් ඔබ දැන් මක් කරගන්න ඕනේ? ඒකට පිළිසරණක් හොයන්න ඕනේ පින්වතුනි. වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන් විදිහක් හදාගන්න. ඒක හදාගන්න ඕනේ වයසට ගිහිල්ලා නෙමෙයිනේ. බලන්න, ඒක හින්දා හිතා ගන්න බෑ පින්වතුනි. ඇයි ඔබ රජයේ රස්සාවක් කරන්න කැමති ඔච්චර? පෙන්ෂන් එක නිසා. ඇයි පෙන්ෂන් එක? වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන්. වයසට ගියාට පස්සේ ඉන්න පුළුවන් වෙන්න පෙන්ෂන් එකට සල්ලි එකතු කරන්න පටන් ගත්තේ කවද්ද? කවද්ද? 60 දීද? එහෙනම් තරුණ කාලේ පින්වතුනි. තරුණ කාලේ කියන්නේ පළවෙනි දවසේ රස්සාවට ගිහිල්ලා පළවෙනි මාසේ පඩියේ ඉඳලා ඒකෙන් පුංචි කොටසක් පින්වතුනි පෙන්ෂන් එකට එකතු කර කර එකතු කර කර ගියානේ පින්වතුනි. ඒක හරි බුද්ධිමත් වැඩක් කියලා ඔබ දන්න නිසා නේද පින්වතුනි ඔබ දරුවන්ව පවා යොමු කරන්නේ රජයේ රැකියාවලට? ඒක බුද්ධිමත්ද නැද්ද? කතා කරන්න. මං කිව්වනේ මම තර්කේ ගොඩ නගලා දෙන්නම්, පිළිගන්නවද නැද්ද කියන එක ඔබ හදාගන්න. බුද්ධිමත්ද නැද්ද මේ වැඩේ? බුද්ධිමත්. තරුණ කාලේ ඉඳලා යමක් කරගෙන ගිහිල්ලා පින්වතුනි ඒකේ පිහිටෙන් වයසක කාලෙදී ජීවත් වෙන්න පුළුවන් ක්‍රමයක් හදාගන්න එක බොහොම බුද්ධිමත් වැඩක්. නේද? නේද? ඒකනේ ඒක ගැන තමයි මාත් මේ කියන්නේ. මොකද පින්වතුනි වයසට ගියාට පස්සේ ඕකට උත්තර හොයන්න බෑ. එක දවසක් එන්න පින්වතුනි ඔබ දණු කඳේ ගහලා තියෙනවා. දණු කඳේ දවසක් ගහපු එක පින්වතුනි ගෙදර නෙමෙයි යන්නේ. වෙද මහත්තයා ගෙදර යන්නේ පින්වතුනි. මොකටද? පත්තු බඳින්න. රිදෙන එක, ඒ කියන්නේ මේ හරියට රිදෙනව නෙමෙයි පින්වතුනි. හොල්ලන්න බැරි කරලා. එන්න. එක දවසක් දණු කඳේ. එක දවසක් පැය පහක්. පැය පහක් කුෂන් තියලා දණු කඳේ ගහන්න. පැල්ලම්වත් හිටින්නේ නැති වෙන කුෂන් තියලා දණු කඳේ ගහන්න. හෙල්ලෙන්න බැරි. පින්වතුනි ඔබගේ ආච්චි අම්මා සීයා අංශභාගය හැදිලා අවුරුදු 20ක් හිටියා ඇන්දේ. ඔබ බැන බැන මේ මනුස්සයාට සලකන්නේ නැති, ආදරෙන් සලකන්නේ නැති, මොන හරි කරන්නේ නැති මේ නමුත් ඔබට බෑ නේද ඒ ආච්චි අම්මගේ දුක ගන්න. ඒ ආච්චි අම්මට දුක මොකුත් නෙමෙයි පින්වතුනි. හොල්ලන්න ඕනේ, හොල්ල ගන්න බෑ. ඔయిత වඩා හිරගෙයක් ඔය තියෙන්නේ. පින්වතුනි මේක වෙනවද නැද්ද එක නෙමෙයි ප්‍රශ්නේ. වුණොත් මොකද කරන්නේ? ඒකෙන් නිදහස් වෙන්න තමයි පෙන්ෂන් ස්කීම් එකක් තියෙන්නේ පින්වතුනි. රජයේ එක නෙමෙයි. මේ බුදුහාමුදුරන්ගේ එක. ඔය තරුණ කාලයක් දීලා තියෙන්නේ අන්න ඒකට. ආදරයට කියන්නේ පින්වතුනි මේක වුණාට පස්සේ ඉතින් ඉවරයි. ඉතින් මේක වුණාට පස්සේ දැන් අපි මොකද කරන්නේ ඇවිල්ලා? හා කියන්නේ අපි මොකද්ද කරන්න ඕනේ? පූජ්‍ය පක්ෂයේ විදියට ඔබ මේ අපිව පෝෂණය කරනවද ඔබ තරුණ කාලේ? හා අපි නිවන් දැකලා අපි අරිහත් ඵලයත් පූර්ණේ කරලා ඔක්කොම හාමුදුරුවෝ ටික දැන් ඉන්නවා. ඔබට අංශභාගය හැදෙනවා. දැන් අපි මොකද්ද කරන්න ඕනේ? හා හා කියනකොට උස්සන්නද මේක? එතකොට ඔය මූණට මක් වෙලා තියෙන්නේ? ඔය දැන් හොඳට පවත්වාගෙන යන ඔය මූණට මක් වෙලා තියෙන්නේ? පැත්තට ගිහින් කට ඇද වෙලා දිව දොට්ට මැල්ල කෙල වැක්කෙනවා කට පුරා. ඒ ඔක්කොම ස්වභාවිකව සිද්ධ වෙන්න පුළුවන් දේවල්, ඒක කිසි ගැටලුවක් නෑ. ගැටලුව තියෙන එකම එක තැනක පින්වතුනි ඔබට හොල්ලන්න ඕන එකනේ ගැටලුව පින්වතුනි. හොල්ලන්න බැරි එක නෙමෙයි ගැටලුව. හොල්ලන්න ඕනේ. ඒකයි ගැටලුව. ඔබට රූප බලන්න ඕනේ පින්වතුනි, ඔබට රූප පේන්නේ නෑ. ඔయిత වඩා දඬුවමක් කොහෙද තව තියෙන්නේ? ඒකයි මං කිව්වේ එක දවසක් එන්න පින්වතුනි. ඔබගේ ඇස් දෙක බැඳලා තියන්න කරුවල කාමරයක ගැට ගහලා තියන්න. එක දවසක් භුක්ති විඳලා මට කියන්න ඒ කාරණා. එක දවසක් ඇති ඔබට පිස්සු හැදෙන්න. ඒකයි ලෝකේ තියෙන දරුණුම අපරාධකාරයන්ට දෙන දඬුවම. කරුවල කාමරයක දාලා තියෙන එක. පිස්සු හැදෙලා එළියට එන්නේ. විශේෂයෙන් දේශද්‍රෝහීන්ට දෙන දඬුවමක් ඒක. ඔබගේ ආච්චි අම්මට පින්වතුනි පිස්සු හැදිච්ච නැති එක. ඔබගේ ආච්චි අම්මට මතක ඇති පින්වතුනි ලෙඩ ඇඳේ ඉන්නකොට අසූචි වලින් ගහනවා මිනිස්සු. ඔබ අහලා ඇති අඩුම තරමේ පින්වතුනි එහෙම අය ගැන. හරි කේන්ති යනවා කියලා ඔබ කියන්නේ. අම්මෝ අපේ අම්මා ගාවට දැන් කිට්ටු වෙන්න බෑ මේ දවස්වල පුදුම කේන්තියෙන් ඉන්නේ කියලා ඔබ කියනවා. ඇයි? ඇයි අම්මට කේන්ති යන්නේ? ඔබ ඒක හිතුවේ නැද්ද? එයාට කේන්ති යනවා මහා මහා පුදුම කරදරයක් තියෙන්නේ. බත් ටිකක් ගිහින් දෙන්න බෑ ළඟ තියෙන එකකින් ගහනවා. වචනයක් වරදින්න බෑ කෑ ගහනවා. පුදුම කේන්තියක් යන්නේ. මට නම් බෑ බලා ගන්න. ආදි වශයෙන් ඔබ කියනවා මේ පොඩ්ඩක් හිතුවේ නැද්ද ඇයි කියලා එහෙම වෙන්නේ. තරුණ කාලේ තියෙන්නේ ඔන්න ඕකෙන් බේරෙන්න. මගුල් කන්න නෙමෙයි බලන්න. අවස්ථාවක් දීලා තියෙන්නේ පෙන්ෂන් ස්කීම් එක හදාගන්න පින්වතුනි. පෙන්ෂන් එකට කීය කීය හරි දාගන්න අවස්ථාවක් දීලා තියෙන්නේ. අවුරුදු 15 දී වයසට යන්නේ නෑනේ ඔබ. අද මේ ඉන්න පිරිස වයසට ගිහිලා තියෙන්නේ අවුරුදු 60ක් ගියාට පස්සේ. අවුරුදු 60ක් චාන්ස් එක දුන්නා පින්වතුනි හැදෙන්න. ගැලවෙන්න මේකෙන්. සම්මා ආජීවයෙන් ජීවිතය ගෙවන්න. නමුත් මිච්ඡා ආජීවයෙන්ම ජීවිතය ගෙවන පින්වතුනි අද ඇබ්බැහි වෙලා ඉන්නවා රූප බලන්න. අවුරුදු 60ක් රූප බලපු කෙනා කොච්චර රූප බලන්න ආසයිද කියලා හිතලා බලන්න. දැන් අවුරුදු 2ක් සිගරට් බීපු කෙනාගේ ඇබ්බැහි වීමද නතර කරන්න අමාරු 40ක් බීපු කෙනා. ඔබ දන්නව නේද ඒක? එහෙනම් දැන් අවුරුදු 60ක් රූප බලපු එක්කෙනාගේ රූප බැලීමට තියෙන ආසාව කොච්චරක් ඇද්ද කියලා හිතන්න. සාමාන්‍යයෙන් අවුරුද්දේදී විතර දරුවෙක් අන්ධ වෙනවා. ඒක අද දුක් විඳින්නේ අවුරුදු 16 දී විතර දරුවෙක් අන්ධ වුණොත් දුක් විඳින්නේ. වැඩිපුර මානසික වේදනාව වෙන්නේ කොයි වෙලාවටද? ඔය මේවත් ඇයි දැන් මම මේ කියන හැම එකක්ම ඔබට ඇත්ත නම් දැන් මේවා තර්කානුකූලව හිතන්න. ඇයි ඔබටම දෙයක් වෙනකම් බලන් ඉන්නේ පින්වතුනි? සම්මා ආජීවයට පත් වෙන අධිෂ්ඨාන කරන්න පින්වතුනි. ඔය හිතට එන එන එක කරලා කවද්ද ඔබ ගැලවෙන්නේ කියලා හිතන්න. ඔබ වයසට යන බව ඔබ දන්නවා. තාම අපි මැරෙන එක ගැන කතා කළේ නෑ. තාම වයසට යන තැන ඉන්නේ පින්වතුනි. ඔබ වයසට යන බව ඔබ හොඳටම දන්නවා. ඔබට ඔහොම ඉන්න බෑනේ. ඔබ දන්නවනේ ඔබගේ ආච්චි අම්මා වයසට ගියා කියලා. තරුණ කාලේ හිටපු කෙල්ලෙක් නේ. ලෑස්ති වෙන්න පින්වතුනි.